ඔබ මේ මොහොතේ පටන් ගන්නවා නම් ඔබට එතනින් පසු අවශ්‍ය හැමදේම ස්වභාව දහම විසින් සපයයි අනිවාර්යෙන්ම. හැමෝම පටන් ගත්තේ හැමෝටම හැමදේම තිබිලා නෙවෙයි. එයාලා පටන් ගත්තට පස්සේ තමයි එයාලා ගාවටත් අනිත් දේවල් ආවේ. එහෙම නැත්නම් ලැබුණේ. ඉතින් ඔබ හොඳින්ම තේරුම් ගත යුතු කාරණාව නම් ආරම්භය හෙවත් පටන් ගැනීමයි වැදගත්. ඉතිරි අනිත් හැමදේම සුදුසු වෙලාවට නිසි පරිදි නියමිතව ලැබේ. එතනින් එහාට සිද්ධ වෙන හැම දෙයක්ම විශ්මිතයි. ඒ වගේම වෙන හැමදේම විශ්ව කර්මයයි. ඔබටත් සිතා ගැනීමට නොහැකි තරම් විශ්මිත දේවල් සිද්ධ වෙන්න පටන් ගන්නේ එතනින් පස්සේ තමයි. ඉතින් අපිත් මේ දැන්ම පටන් ගනිමු. ජීවිතය අර්ථවත් කරගමු. ඔබට සුබ දවසක්.